එළිය පේනවත් දන්නෙත් නැහැ පොඩ්ඩක් ආලෝකෙ මදි. අට්ටි සීතලේ කුලිලා නිදාගෙන ඉන්නේ. ඉතින් අපි හෙට උදේට view එක බලමු කොහොමද කියලා. එහෙනම් අපි අද නිදා ගන්නවා. හෙට උදේට සෙට් වෙමු. Good morning guys. අද 2021 අප්‍රේල් 16 අපි Madulsima camp එකක් කරා. මගේ යාළුවෝ ටික නම් එළියට ගිහිල්ලා වගේ. අපි බලමු කොහොමද එළියේ view එක කියලා. Welcome, good morning. Good morning. Guys, hoy තියෙන view එක. Salmali good morning. Ali good morning. shoot එක ගින්න බෑ. පොඩි හිතක් තියෙනවා. Guys, sunset එක තාම නෑ. පොඩි වෙලාවකින්. හැබැයි අද මීදුම් බාල නෑ මේ පැත්තට. ඒක තමයි එකම අවුල. ඔයාලට ඈතින් පේනවා තිය ඈත මීදුම් බාල තියෙන්නේ. වටේටම වගේ. සාමාන්‍ය වෙනදට මේ පැත්තත් මීදුම් බාල යට වෙනවලු. ඉතින් guys ඔය තියෙන අපේ ඇඳුම් ටික ඊ සම්පූර්ණ තෙමිලා ඒවා වේලෙන්න කියලා දැම්මා. ඊයේ රාත් පින්න දැන් පොඩ්ඩක් ඇඳුම් ටික එහෙම වේල ගන්න ඕන. කට්ටිය පොඩ්ඩක් යන්න ලැහැත්ති වෙනවා. කට්ටිය රෙදි හොදන නෙමෙයි රෙදි වේලන සීන් එකක ඉන්නේ. මොකද ඊයේ ටෙන්ට් එකත් තෙමුණා. දැන් අද ගන්න ඇඳුම් ටිකත් මේ තෙමිලා තියෙන්නේ. මොකද ඊයේ හොඳ වැස්සකට සෙට් වුණා. ඊට පස්සේ ඉතින් දැන් ඒ ටික වේලනවා. මම ඉතින් පොඩක් බැලුවේ එතකන් පොඩි රවුමක් දාන්න කියලා. දැන් වෙලාව 4 විතර ඇති. ඊට පොඩ්ඩක් දැන් සැරයි. උදේ සීතල ගතිය තිබ්බට දැන් ඊටත් එක්ක බහැලා ගිහලා තින්නේ. අම්මෝ අපේ බයික් එකත් පල්ලෙහා තියෙනවා. පොඩ්ඩක් පල්ලෙහාට ගිහින් අපි හිටපු තැන තමයි view point එක දෙන්නේ. ඔයාලා අනිවාර්යෙන් මඩුල් ටීම් එනවා නම් මතක් කළාම මේ අරන් එන්න මේ කුඩලු නාශක මොනවද මම ගන්න සෙන්රයිසර් වලට එම තුනයි අතන වස්තුම් තියෙනවා. අපි බතුරක් තියෙනවා. ඒකට අරගෙන රයිස් අතර මම ඔදර ආයේ මේවා දැන් අරක් ටිකක් මෙල්ල පස්ස වදයක් දුන්නා. තුන් හතර පාරක් ටෙන්ටින් වෙලු ගලුවා. අපි වයිඩ් එක පල්ලා හරියනවා.
ජලා කරලා තියෙනවා කියලා. අම්මෝ. ඉතින් කවල අද වැඩි මීදුමක් නැහැ. අවුවත් එක්ක මීදුම වැඩි සෙට් වෙන්නේ නැහැ. අර පළ පැත්තට නම් වීව එකට නම් මෙයාලා තියෙනවා. මේ ඉන්නේ මෙයාලා තමයි වදියක් දින්නවා. ඉතින් තමයි ඉන්ට්‍රස් එක තියෙන්නේ. අපිට යන්න ඕන. අපි දැන් ඊළඟට යන්න කියලා හිතන් ඉන්නේ නයින් නාච් වලට. කිලෝමීටර 54ක් දුර මම මතක හැටියට නයින් නාච් වලට ගිහිල්ලා කට්ටියට දුම්විඳ බලන්න ඕනි කියලා කිව්වා. දුම්විඳ බලන්න රෑ වෙයිද දන්නේ නයින් නාච් මොකද ටික ගන්න තියෙනවා. ඉතින් දැන් කට්ටිය මං හිතන්නේ ආරේ දෙලික පැක් කරනවා ඉතින්. එහෙනම් එහෙනම් අපි නයින් නාච් වලට ගිහිල්ලා සෙට් වෙමු. අපිත් එක දෙකට වීඩියෝ ගින්න. යාළුවනේ අපි යනවා දැන් මඩොල්සීමා කියන්නේ පොන්චි ලෝකාන්තේ ඉඳලා යනගමන් ඉන්නේ අපි නයින් නාච් වලට යන්නේ. නයින් නාච් වලට යන්න කලින් කොහේ හරි නවත්තලා පොඩ්ඩක් නා ගන්න ඕනි. මොකද මේ කියන හේතු ගතිය පොඩ්ඩක් යන්න නාගත්තා නම් හොඳයි කියලා හිතනවා. අපේ අනිත් ට්‍රැවලර්ස් වලින් පේනවා ඉස්සරහින් එන්න යනවා. ඔයන්න අපි අනිත් එන්නවා. අතරම ලස්සන පරිසරයක් තියෙනවා වලට පේනවා ඉතින්. එන්න දවසක ඇවිල්ලා කැම්ප් එකක් ගහන්න නැත්නම් පල්ල යන්න පුළුවන්. බලනවා නම් පොඩ්ඩක් මේ කලින් එන්න මොකද මෙහෙට එන්න කිලෝමීටර මම හිතන්නේ සම්පූර්ණ ඉඳලා සාමාන්‍ය කිලෝමීටර 200 පයින්නවා. මට මතක හිටින් 212ක් විතර වගේ තිබ්බා. දැන් 222යි. ඒ හින්දා එනවනම් ළඟ පාරක් හොයාගෙන බලලා එන්න. එතකොට කැම්ප් එකක් කරන්න ඕන නැතත් නිකන් අවුවත් දාලා යන්න පුළුවන්. ඉතින් මෙතන කතා කරන්න බෑ මොකද අතු පාරක යන්නේ අපි එනම් ඔය හරි නාන්න තරකට ගිහිල්ලා ඒදි සෙට් වෙමු. අම්මෝ අයියේ අයියේ අරුද රස්සේ බා රස්සේ කියන්නේ කිව්නවා මේ මේවා මොකක්ද දැන් ඔබ ආපහු ඉන්නේ ඔබ කයි බා ඉතවන්නේ ඉන්නේ ආයි දැක්කම අපේ ඉන්නේ කන්ද පැත්තෙන් නයින් නාච් වලට යනවා. අපේ යාළුවෝ දෙනා ගියා. යාළුවා ගිහිල්ලා ඇල්ලට ගිහිල්ලා ඇල්ලෙන් නයින් නාච් වලට ගිහිල්ලා ඒකට පරක් වුණා. පොඩි ඔච්චියක් දාගත්තා. මම හිතන්නේ යාළුවා නම් ඔච්චියක් දාගත්තේ නෑ වගේ. පොඩි වෙනකොට පොඩි දරක් හම්බ වුණා. ඉතින් අපි දැන් ඉස්සරහට යන ගමන් ඉන්නේ. වයිරස් කැලලක් කියන ලස්සන ඉස්සරහ. ඔයාලට පේනවද දන්නේ නැහැ. මේ තියෙන්නේ නමුණු කුල. RTA. අර තියෙන ලස්සන පයිනස් කැලලක්. ඔයාලට බලා ගන්න පුළුවන් පයිනස් ගස් අස්සේ නිකන් ගිනි දිලා වගේ සීන් එකක් තියෙනව නේද? ඒ තමයි මේ පයිනස් ගස් වල කොළ වැටිලා අනිත් ඡාක වලට හැදෙන්න මේ ඉඩ දෙන්නේ නැහැ. ඉතින් යාට නම් පොලිසියෙන් ඉදී වගේ පල්ලෙ මේක ගන්නවා. ෂුවර් නෑ මට. නවත් තියෙනවා. මට
එක දාන්නේ. කො. හෙල්මට් එක පොඩ්ඩක් දාගත්තා. ඔය ටවුන් එකක් තියෙන්නේ. ඒ දවස්වල ගින්නන්නේ නැත්තේ. අතර පොඩක් ට්‍රැෆික් ගියා. දැන් ආයෙ ලස්සන දේවල් විහාරයක් මැදින් යන්නේ. අද අපේ දෙවෙනි දවස. අපේ මල්ලි රවිල මල්ලි. ලයිටර් වත් තිබ්බනම් බයික් එක ටිකක් අතුරින් බලන්න. අවනාවන්න පුළුවන් ප්ලේස් එකක් තියෙනවා. කැටන් හරවන්න නැති නේ. එන්න වෙන්නේ. එන්න මේ වගේ මොකක්ද නාන්නේ. අපිට දෙන්න උත්තර. පොඩි කැලලකුත් තියෙනවා, කඩේකුත් තියෙනවා. අනිවාර්යෙන්ම මේ උණල්ල මේ පළවාහරික මොකද අරන් වෙන්න අපි ඉතින් ගෙනාවේ නෑ අපි ඉතින් නෑ ඉඳී කියලා අම්මෝ උණල්ල කවුරු තවත් ලේනවා බලන්නකො ඉතින් කියන දුන්නලත් හැබැයි දුෂ්කරයි වගේ ඒ මම දැක්කා දැන් අතරපත් දෙනෙක්ම පයින් යනවා සුන්දරයි පහසුකම් තියෙන තැන් වල සුන්දරත්වය නැහැ සුන්දරත්වය තියෙන තැන් වල පහසුකම් නැහැ බස් එකක් එනවා වංගුවක් තියෙන්නේ ඈතින් පේනවා කඳු ටික ආන් පේනවා තමයි මීදුම් දානවා කඳු වලට travel අපි දැන් පස්සරේ ඉඳන් ගමනුකල පැත්තෙන් ඇවිල්ලා පොඩක් පාර වැරදුනත් වගේ ඉස්සරහට ගිහිල්ලා කිලෝමීටර් 6ක් විතර ගිහිල්ලා ආවේ යනවා ගන්න බැරි වුණා අපි දැන් 9 නාච් වලට යනවා මං හැබැයි පට්ට සෙනඟක් ඉන්නවා
අපි නයිනාචක සෙනක වැඩි අද. ඉතින් දැන් අපේ ගමන දැන් ඉවර කරන්න කියලා යන්නේ කිලෝමීටර් 288ක් පැදලා තිබ්බ බයික් එක. ඒ කියන්නේ කොහොමද තව යන්න කිලෝමීටර් 200ක්වත් යනවා. ඒ කියන්නේ බොහෝ විට කිලෝමීටර් 500කට ආසන්න ගාණක් වෙයි අපේ දවස් දෙකේ ටුවර් එකේ කිලෝමීටර් ගාණ. ඉතින් අපි හිතනවා වීඩියෝ එක බලන්න නැති කියලා. වීඩියෝ හොඳයි නම් බලන්න කමෙන්ට් එකක් දාන්න යන්න. එහෙනම් අලුත් ට්‍රැවල් එකකින් හැම එකම අපි ගිහින් එන්නම්. වීඩියෝ බලවට thank you.